HYUNDAI Lanka Private Limited Vendesiya, SONATA, Ascent, ATOS COUPE, CRETA, ELANTRA, EON, XL, Grand I10, GETZ, H1, H100, HD65 and 72, Ioniq, Matrix, Santa Fe, Tucson, Santro, Terracan, Trajet, Venue, XG සහ වෙනත් මාදිලිවලට අයත් උපාංග, බොඩි පැනල්, දොරවල්, ලාම්පු, වීදුරු සහ වින්ස්ක්‍රීන්ස්, ඇලොයි වීල් සහ සාමාන්‍ය අමතර කොටස් විශාල ප්‍රමාණයක් 2023 ජුලි 8 සෙනසුරාදා උදෑසන 10ට Sixt Rent-a-car premises අංක 941 පාර්ලිමේන්තු පාර ඇතුල් කෝට්ටේ කෝට්ටේදී වෙන්දේසියේ විකිනේ. වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. ශොක්මනන් සමරවික්‍රම, එකම රටක්, එකම වෙන්දේසිකරුවෙක්, 131 වසරක සේවා විශිෂ්ටත්ව සමරුම.